හරි. දැන් මේ වීඩියෝ එකෙන් මම අද කතා කරනවා මේ level instrument එක භාවිතා කරලා මේ කන්දක අපි උස බලන්නේ කොහොමද කියලා. එතකොට කලින් වීඩියෝ එකකින් මම මේ structure analysis ගානක් ඕගොල්ලන්ට කියලා දුන්නා. bending moment එක හරියට හොයන්නේ කොහොමද? ඒක මේ graphically කොහොමද කරන්නේ කියලා මම කලින් කියලා දුන්නා. ඉතින් මම අද වීඩියෝ එකක් කරන්න හිතුණා. මේක මේ අලුතෙන් එන්නේ ඉන්න නංගල මල්ලට level machine එකෙන් කරන්න පුළුවන්. level instrument එකෙන් කරන්න පුළුවන් තැන් දෙකක level difference එක බලන එක විතරයි. ඊට වඩා දෙයක් කරන්න බෑ. එතකොට මේ තැන් දෙක difference එක බලලා අපි මොකක් හරි කන්දක හරි මොකක හරි උස බයින්නේ කොහොමද කියලා මේ level instrument එක භාවිතා කරලා මම කියලා දෙන්න යන්නේ. හරිද? එතකොට මේ තියෙන්නේ ඔයාට තියෙන කන්ද ඔයාට යන්න තියෙන කන්ද තමයි මේක. හරිද? එතකොට level instrument එකෙන් මම කිව්වා තැන් දෙකක distance එක විතරයි බලන්න පුළුවන්. දැන් ඔයාට ඕනේ මෙන්න මෙතන ඉඳන් මෙන්න මෙතෙන්ට තියෙන vertical distance එක මේ කන්ද කොච්චර උසයිද කියලා බලා ගන්න ඕනේ. මෙන්න මේ h කියන එක ඔයාට ඕනේ. හරිද? එතකොට ඔයාට තියෙන්නේ staff එක තියෙනවා level instrument එක තියෙනවා. හරිද? එතකොට මං තියනවා මෙතෙන්ට staff එක මෙච්චරක් උසයි කියමුකෝ තියලා මං තියනවා මෙතෙන්ට level machine එක ටිකක් උසයි තියලා මෙන්න මේ රීඩින් එක ගන්නවා. දැන් අපිට මෙන්න මෙතනයි උස බලා ගන්න ඕනේ. එහෙනම් මම මේක ගන්නවා x කියලා. මේ උස x කියලා එයි. ඔය උස x කියලා එයි. ඔක තමයි අපි back side foresight කියලා කියන්නේ. හරිද? එතකොට මේ back side එක. හරිද? එතකොට ඊට පස්සේ මම මේ level instrument එක වෙනස් කරන්නේ නැතුව මේ staff එක ගෙනල්ලා තියනවා මෙන්න මෙතනින්. ඊට පස්සේ මම මේ ඉන්ස්ට්‍රුමන්ට් එක මෙහෙම අනිත් පැත්ත හරවලා මේක බලනවා. එතකොට අපිට මෙන්න මේ උස එනවා. අපි හිතමුකෝ y කියලා. මේක y. මෙතෙන්ට තියෙන උස y. හරිද? ඊට පස්සේ මම level machine එක වෙනස් කරනවා. level machine එක ගෑල්ලා තියෙනවා මෙන්න මේ තියෙන මේ staff එක. level machine එක ගෑල්ලා තියෙනවා මේ වගේ තැනකින් ගැව්වා. ගහලා මෙන්න මේ උස ගත්තා දැන්. හරිද? තේරෙන්නේ නැත්නම් ආයි රිවයිස් කරලා බලන්න. දැන් මේ රීඩින් එක මම ගන්නවා p කියලා. මොකක් හරි රීඩින් එකක් එයි 1800යි හරි 2500යි හරි මොකක් හරි රීඩින් එකක් එයි. මෙතෙන්ට එනකන් උස. දැන් ආයි level machine එක මෙහෙම හැරෙව්වා. තිබ්බ මෙතනින් මේ රීඩින් එක ආයි ගත්තා. මේ රීඩින් එක එනවා අපිට q කියලා. මේ රීඩින් එකේ අපිට q කියලා. හරිද? දැන් ওই විදිහට මම මෙතන තිබ්බා ඊළඟට ආයි level machine එක ගෙන ගිහිල්ලා මෙතෙන්ට මාරු කරා. මේ රීඩින් එක ගත්තා. staff එක මම මෙතනින් තිබ්බා. මේ රීඩින් එක ගත්තා. එතකොට දැන් මේ රීඩින් එක දැන් එනවා මෙතන අපි x y p q මේක දාමු අපි l කියලා. මේක එනවා අපිට m කියලා. m. දැන් බලන්න අපිට මෙන්න මෙතනයි level difference එක එනවා. මේ දෙක මේ back side එකෙන් foresight එක අඩු කරා නම් හරිද? x ඍණ y මෙතෙන්ට එනවා. මෙතනයි difference එක x ඍණ y. දැන් level machine එක ඊට පස්සේ මෙතෙන්ට වෙනස් කර මේක staff එක මෙහෙමම තිබ්බා. level machine එක වෙනස් කරා ගිහිල්ලා බැලුවා මේක දිහා. දැන් මෙතන ඉඳන් මෙතෙන්ට p මේ උස q. එහෙනම් අපිට මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන උස එනවා මොකක්ද? p ඍණ q. මේ උස x ඍණ y. දැන් මේ උස p ඍණ q. හරිද? හරි. දැන් මෙතන staff එක තිබ්බේ මම level machine එක මෙතෙන්ට වෙනස් කරා මේක බැලුවා ඊට පස්සේ staff එක වෙනස් කළා ආයි මේක බැලුවා. මේකේ උස l මෙතෙන්ට උස l මේ උස m. එහෙනම් මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන උස දැන් අපිට එනවා l ඍණ m.
එහෙනම් මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන උස එනවා මේ දෙකේ ඩිස්ටන්ස් එකෙන් x ඍණවයි. එතන ඉඳන් මෙතෙන්ට තියෙන උස p ඍණ q. මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන උස l ඍණ m. එහෙනම් මෙන්න මේ ඩිෆරන්ස් ටික එකතු කරන් ගියා නම් අපිට අර කන්ද උඩටම තියෙන උස ගන්න පුළුවන්. එහෙනම් මෙතනයි මෙතනයි මෙන්න මේ උස එන්නේ කොහොමද? x ඍණ y ධන p ඍණ q. එහෙනම් මෙතනයි මෙතනයි තියෙන මෙන්න මේ උස මේ සම්පූර්ණ උස අපි කොහොමද ගන්නෙ? මේ කියනවා x ඍණ y ධන p ඍණ q ධන l ඍණ m. එහෙනම් ඔන්න ඕක තමයි තියරි එක. අපි මේ බෑක් සයිඩ් එකේ ෆෝ සයිඩ් එකේ වෙනස අරන් ගිහිල්ලා ඒ ටික එකතු කරාට පස්සේ මේ කන්දේ උස අපිට එනවා. හරිද? එතකොට මේ දුර මේක ගත්ත x මේක ගත්ත y. එහෙනම් මේ ඩිෆරන්ස් එක x ඍණ y. මැෂින් එක වෙනස් කරා මේ පැත්ත බැලුවා මේ පැත්ත බැලුවා. එතකොට මෙතනයි මෙතනයි ඩිෆරන්ස් එක p ඍණ q. මැෂින් එක වෙනස් කරා බෑක් සයිඩ් ගත්තා ෆෝ සයිඩ් ගත්තා. එහෙනම් මේ දෙක මෙතනයි මෙතනයි ඩිෆරන්ස් එක l ඍණ m. එතකොට මෙන්න මේ ටික මෙහෙම එකතු කරන් ගියා නම් අපිට සම්පූර්ණ මෙන්න මේ කන්දේ උස ගන්න පුළුවන්. හරිද? හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් අපි setting out එකක් ගහන විදිය කතා කරමු TL machine එකෙන්. subscribe කරන්න අපේ channel එක. මේකෙදි අපි ඔයගලන්ට උන technical knowledge එක ඒ වගේම මේ theory සම්බන්ධ structural analysis and structural design වල concrete design වල මොන හරි ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න. මෙතනින් එහාට අපි ඒ ටික කතා කරමු. ඊළඟ වීඩියෝ එකේදී අනිවාර්යෙන් එකතු වෙන්න අපි setting out එකක් TL machine එකෙන් හරියටම ගහන්නේ කොහොමද කියලා දෙනවා. හරිද? එහෙනම් හැමෝටම ජය වේවා.